සුබ දවසක් ඔයාලා හැම දිනෙකටම අදත් හැමෝම අයිබෝන් කියලා පිළිගන්නවා udtechshow YouTube channel එකේ තවත් අලුත් එපිසෝඩ් එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ Google Lens කියන application එක ගැන. ඉතින් මේ Google Lens කියන application එක ඔයාලා හැම දිනෙකටම day to day life එකේදී ගොඩක් important වෙනවා. ඉතින් ඒකින්ද අද වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. මොකද්ද මේ Google Lens සහ මේකේ ප්‍රයෝජන මොනවද? මේක කොහොමද use කරන්නේ කියන එක ගැන දැනගන්න. ඉතින් subscribe කරලා නැත්නම් දැන් මම subscribe කරලා එකතු වෙන udtechshow YouTube channel එකට. ඒ වගේම bell notification on කරගන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලා හැමෝටම මතක් කරනවා අපේ website එක www.udtechshow55.blogspot.com මේ website එකේදී ඔයාලට හැකියාවක් තියෙනවා අපේ contents ගැන වැඩිදුර විස්තර වගේම තවත් ගොඩක් දේවල් දැනගන්න. ඒකින් අනිවාර්යයෙන්ම මේ website එකකට visit කරන්න. එහෙනම් ඉතින් අපි අද topic එක ගැන කතා කරමු. ඉතින් මම මුලින්ම කරන්න ඕනේ මේ ඇප්ලිකේෂන් එක තවමත් ඩවුන්ලෝඩ් කරගෙන නැත්නම් දැන් මම Google Play Store එකට ගිහලා Google Lens කියලා සර්ච් කරලා මෙන්න මේ ඇප්ලිකේෂන් එක ලේසියෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න MB 18ක් විතර තමයි වෙන්නේ. ඉතින් මෙන්න මෙතන ඉමේජස් කිහිපයක් තියෙනවා මේකේ මොනවද කරන්න පුළුවන් කියන එක ගැන. ඉතින් මම මේක දැන්ටම ඉන්ස්ටෝල් කරගෙන තියෙන ඉගෙන මම විතර හෝම් එකට යනවා. ගිහලා Google Lens ඇප්ලිකේෂන් එක ඕපන් කරගන්නවා. ඉතින් ඇප්ලිකේෂන් එක ඕපන් කරපු ගමන් ඔයාගේ ෆ්‍රන්ට් කැමරා එක මේ විදිහට ලෝඩ් වෙනවා. ඊට අමතරව යටින් ගොඩක් ඔප්ෂන්ස් ඔයාලට බලා ගන්න පුළුවන්. අපි මුලින්ම මේ එකින් එක ඔප්ෂන්ස් ගැන කතා කරලා ඉමු. ඉතින් මේකේ මුලින්ම තියෙන්නේ translate කියන ඔප්ෂන් එක. මේක හරහා ඔයාලට හැකියාව තියෙනවා නොදන්න ලෝකේ ඕනම භාෂාවක් සිංහල වලට හෝ ඔයා දන්න වෙනත් භාෂාවකට ලේසියෙන්ම translate කරගන්න. ඉතින් ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන උඩ භාෂාවෙන් සිංහල කියන එක select කරන්න. ඊළඟට මෙන්න මෙතන පල්ලෙහාට ගිහලා ඔයාලට කැමති භාෂාවක් select කරලා apply කරන්න. ඉතින් මම දැන් මෙතන සිංහලම තියෙනවා. ඊළඟට මම මේ විදිහට ඉංග්‍රීසි වලින් තියෙන පොතක් ඕපන් කරගෙන ඒකට මෙන්න මේ කැමරා එක අල්ලනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට පොඩ මුලින් බ්ලර් වෙලා තියෙ ටිකක් වෙලා අල්ලන් හිටියාම ඒක හරියනවා. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් සම්පූර්ණයෙන්ම අපිට අවශ්‍ය ටෙක්ස්ට් එක මේ විදිහට සිංහලට live translate වෙලා තියෙනවා. ඔන්න ඕක තමයි මේ ඔප්ෂන් එකෙන් සිද්ධ වෙන්නේ. ඉතින් ඊළඟ ඔප්ෂන් එක තමයි මේ ටෙක්ස්ට් කියන්නේ. මේක හරහා ඔයාලට හැකියාව තියෙනවා ඕනෙම පොතක පත්තරයක තියෙන ටෙක්ස්ට් එක ඔයාගේ clipboard එකට copy කරගන්න. ඉතින් මේකත් ගොඩක් වටින ගොඩක් අය හොයා හිටපු ෆීචර් එකක්. ඉතින් මම මේ විදිහට කලින් විදිහටම පොතකට මේක පොඩක් මේ විදිහට අල්ලනවා. ඔයාලට බලා ගන්න පුළුවන් ටිකක් වෙලා ගියාම ටෙක්ස්ට් එක ඔක්කොම highlight වෙනවා. මෙතනදී ඔයාලට හැකියාව තියෙනවා මෙන්න මේ බටන් එක උඩ එකපාරක් select කරන්න. select කරලා මෙන්න මෙතන select all යන්න. ඊළඟට ඔක්කොම ටික select වෙලා මෙන්න මෙතන දෙන copy text කියන එක උඩ එකපාරක් click කරන්න. ඊළඟට ඒක වගේ clipboard එකට copy වෙනවා. ඊළඟට ඔයාලට පුළුවන් WhatsApp හෝ වෙනත් මාධ්‍යයකට මේක paste කරගන්න. ඉතින් ඊළඟට නම් තියෙන්නේ මේකේ වටිනම ෆීචර් එක තමයි search කියන option එක. මේකට ඔයාලට හැකියාව තියෙනවා ලෝකෙ තියෙන ඕනිම මලක් ගහක් සතෙක් ගැන හැම detail එකක්ම Google එක හරහා ලබා ගන්න. ඉතින් ඒ වගේ දෙයක් ඔයාලට දැනගන්න අවශ්‍ය වුණොත් ඔයාලට Google search කරලා හොයාගන්න බෑ. මොකද ඔයා මේකේ නමක් හෝ වෙනත් දෙයක් දන්නේ නැහැ search කරන්න. මේ වගේ වෙලාවට ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ කැමරා එක ඕපන් කරලා ලේසියෙන්ම අවශ්‍ය දෙයට මේක මේ විදිහට අල්ලන්න. ඉතින් මම දැනට ඉන්ටර්නෙට් එකකින් ඩවුන්ලෝඩ් කරගත්ත මලකට මේක අල්ලනවා. මොකද දැනට මම ළඟ ඇත්ත මලක් නැති හින්දා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ටිකක් වෙලා යනවා. ඉතින් ඊළඟට වලට බලා ගන්න පුළුවන් මලේ නමත් එක්ක මේ මල ගැන හැම ඩීටේල් එකක්ම මෙතන තියෙනවා. ඔයාලට පේනවා මේ මලේ තමයි වෙටන්ස් හෝන කියන්නේ. ඉතින් මේ මලේ ඉමේජස් කීපයකුත් මෙතන දක්වලා තියෙනවා සහ වෙබ්සයිට්ස් වලින් ගොඩක් ඩීටේල්ස් හොයාගන්න පුළුවන්. ඔන්න ඔය විදිහට තමයි ඒ ෆීචර් එක වැඩ කරන්නේ. ඉතින් මේකේ තියෙන ඊළඟ ෆීචර් එක තමයි මෙන්න මේ shopping කියන ෆීචර් එක. ඉතින් මේ ෆීචර් කරා ඔයාලට හැකියාව තියෙනවා ඔයාලඟ තියෙන ඇඳුමක් ඉලෙක්ට්‍රොනික ගැජට් එකක් වගේ ඕනෑම දෙයක් ගැන ඩීටේල්ස් දැනගන්න. ඉතින් ඊළඟට තියෙන places කියන option එක මේක හරහා ඔයාලට හැකියාව තියෙනවා ඔයා කොහේ හරි trip එකක් ගියොත් මේ තැනේ මොකක් හරි තැනකට මේක අල්ලලා මේක ගැන details දැනගන්න මේ කොහෙද කියන එක ගැන මම හිතන්නේ නැහැ මේක 100% practical කියලා මොකද ඔයා අල්ලන තැන Google එකේ තියෙන තැනක් වෙන්නත් ඕනේ. ඉතින් මේ විදිහට බැලුවාම 100% practical නොවුනට ගොඩක් දුරට සාර්ථක වෙන්න පුළුවන්. ඉතින් මේකේ තියෙන අවසාන ඔප්ෂන් එක තමයි ඩයිනින් කියන්නේ. මේක හරහා ඔයාලට කියව තියෙනවා නොදන්න කෑමක් මේකෙන් ඉමේජ් එකක් ගහලා ඒ කෑම ගැන හැම ඩීටේල් එකක්ම දැනගන්න. මේක මොන විදිහේ දෙයක්ද මේකට ඉන්ක්ලූඩ් කරලා තියෙන මොනවද අවශ්‍ය නම් මේ කෑම බයි කරන්න උනත් ඔයාලට මේක හරහා හැකියාවක් තියෙනවා. ඉතින් මම හිතනවා ඔයාලට මේ Google Lens කියන application එක ගැන ගොඩක් හොඳ idea එකක් එන්න ඇති කියලා. ඉතින් day to day life එකේදී ඔයා නොදන්න දෙයක් හම්බුනොත් ඔයා නොදන්න වචනයක් හම්බුනොත් මේක ලේසියෙන්ම translate කරගන්න මේක details දැනගන්න ගොඩක් වටින application එකක් තමයි මේ application එක. අනිවාර්යයෙන්ම download කරගෙන try කරන්න දැන් අවශ්‍ය නොවුනොත් ඉස්සරහට අනිවාර්යයෙන්ම ඔයාලට මෙන්න මේ application එක අවශ්‍ය වේවි.
ඉතින් අනිවාර්යයෙන්ම udtechshow subscribe කරන්න. ඒ වගේම අපේ Instagram, Facebook pages තියෙනවා. like, follow කරන්නත් අමතක කරන්න එපා. මේ වගේ තවත් වීඩියෝකින් හම්බ වෙනකන් ඔයාලා හැම දිනෙකටම සුබම සුබ දවසක්.